ආයුබෝවන් ශ්‍රී ගෙදර YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනිමි. මං අද ඕගොල්ලන්ට ශ්‍රී ලංකන් බටර් කේක් එක කොහොමද හදන්නේ කියලා කියා දෙන්නයි යන්නේ. ඇත්තටම බටර් කේක් කිව්වට මම පාවිච්චි කරලා තියෙන්නේ මාගරින්. මම හුඟක් වෙලාවට බටර් කේක් එක මාගරින් වලින් හදන්නේ. කේක් එක හොඳට එනවා බටර් වලින් හදනවට වඩා. අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද කියලා බලමු. මාගරින් ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 250යි, බිත්තර 4යි, පිටි ග්‍රෑම් 250යි, බේකින් පවුඩර් ටීස්පූන් 2.5යි, කිරි මිලිලීටර් 50යි. මේ කිරි අපි සම්පූර්ණයෙන්ම දාන්නේ නැහැ. බිත්තරේ ප්‍රමාණය අනුව ඒක වෙනස් වෙනවා. ලුණු ස්වල්පයක්. මීට අමතරව sugar sprinkles ටිකක් මං අරන් තියෙනවා. මේක අවශ්‍යම නැහැ. දැම්මොත් කේක් එක කපනකොට ලස්සනට එක එක කලර්ස් තැනින් තැන පේනවා. මේ මං ගත්ත සීනි එක හුඟක් පොඩි එක. ඔයාලක් සීනි එහෙම ලොකු සීනි ගන්නවා නම් ඒක ටිකක් කුඩු කරලා හිටන් ගන්න. පිටිවලට බේකින් පවුඩර් පෙනේරකින් හලලා එකතු කරලා හොඳට මික්ස් කරගන්න. මාගරින්, සීනි සහ ලුණු එකතු කරලා අපි මේක තරමක් ක්‍රීම් එකක් වගේ එනකන් බීට් කරගමු. මම බලනවා ඇයි මේක ක්‍රීම් එකක් වෙන්නේ නැත්තේ කියලා. ඊට පස්සේ තමයි දැක්කේ ඩෝ හුක් එක දාලා තියෙනවා මේක කේක් එක බීට් කරන්න කියලා. ස්පීඩ් එක ටිකක් හොඳට වැඩි කරලා හිටන් හොඳට බීට් කරන්න. විනාඩි 2කට පසු සයිඩ්ස් වල තියෙන ඒවා ටික මැදට අරන් නැවත බීට් කරන්න. සීනි ටික තරමක් දිය වෙලා හොඳ ක්‍රීම් එකක් වගේ එනකන් බීට් කරන්න ඕනේ. හරියටම විනාඩි මෙච්චරක් බීට් කරන්න කියලා අපිට ඒක කියන්න බෑ. මොකද ඒක සීනි වල ප්‍රමාණය බටර්ද මාජරින්ද ගත්ත එක මත ඒවල උෂ්ණත්වය සහ කාමරයේ උෂ්ණත්වය වැනි විවිධ හේතු බලපානවා. ඔයාලා බටර් ගන්නවා නම් බටර් එක හුඟක් දිය වෙන්න හොඳ නැහැ. ෆ්‍රිජ් එකෙන් අරන් ටිකක් වෙලා එළියට තියලා හිටන් ඇඟිල්ලෙන් තද කරනකොට යාන්තම් ඇතුළට යන විදියට තියෙන්න ඕනේ. මේ වගේ ක්‍රීම් එකක් වගේ බීට් වුණායින් පස්සේ බිත්තර එකින් එක දාලා බීට් කරන්න ඕනේ. බිත්තර දාද්දි ලෝ ස්පීඩ් එකේ තියෙන්නත් ඕනේ. බිත්තර ටික දැම්මට පස්සේ මීඩියම් ස්පීඩ් එකේ බීට් කරන්න. එක බිත්තරයක් දාලා ටිකක් බීට් වුණායින් පස්සේ ඊළඟ බිත්තරේ එකතු කරන්න ඕනේ. බිත්තර 4 එකින් එක එකතු කළා. සමහර වෙලාවට මේ විදියට යට සයිඩ්ස් වල ඔක්කොම මාගරින් සීනි මික්ස්චර් එක තියෙන්න පුළුවන්. ඒවා මේ විදියට මැදට අරන් දාලා ආයෙ බීට් කරන්න.
මට ඉන්ග්‍රීඩියන්ට්ස් වලදී කියන්න අමතක වුණා. අපිට වැනිලාත් මේකට ඕනේ වෙනවා. වැනිලා එසන්ස් නම් 2 ටීස්පූන් දාන්න. වැනිලා එක්ස්ට්‍රැක්ට් එක නම් 1 ටීස්පූන්. පිටි ටික ටිකින් ටික එකතු කර කර මික්ස් කරන්න ඕනේ. දැන් අපි බීට් කරන්නේ නැහැ. මේ විදියට එක පැත්තට කරන්න. මෙහෙම හැම පැත්තටම කරන්න එපා. පිටි ටික දැම්මට පස්සේ කිරි එකතු කරන්න ඕනේ. බිත්තර ටිකක් ලොකු නම් මික්සර් එක ටිකක් දියාරු වෙන්න පුළුවන්. මාජරින් වලට වඩා බටර් ගත්තොත් මික්සර් එක ටිකක් දියාරු වෙනවා. හුඟක් වෙලා බීට් කළොත් දියාරු වෙනවා. හුඟක් රස්නේ දවසක් අපි කේක් එක බීට් කළොත් ටිකක් දියාරු වෙන්න පුළුවන්. ඒ නිසා පිටි ටික එකතු කරලා හිටන් බලලා තමා කිරි එකතු කරන්න ඕනේ. මේ විදියට පිටි ටික කැටි ගහෙන්නේ නැතුව හොඳට මික්ස් කරගන්න ඕනේ. මේ බලන්න මේ විදියටයි මික්සර් එක තියෙන්නේ. මේකට අපිට වැඩි කිරි ඕන වෙන්නේ නැහැ. මුලින්ම මම කිරි වලින් භාගයක් තමයි මේකට එකතු කරන්නේ. මේ වගේ මික්සර් එකක් එන විදියට කිරි ටික එකතු කරගන්න ඕනේ. මෙහෙම උස්සලා දානකොට හිමීට වැටෙන විදියටත් හුඟක් දියාරු නැතුව තියෙන්නත් ඕනේ. මේ ගත්ත කිරි වලින් භාගයක්ම මම පාවිච්චි කළේ නැහැ. sugar sprinkle ටිකත් දැන් එකතු කරන්න පුළුවන්. මේ වෙලාව වෙනකොට ඕගොල්ලන්ගේ oven එක සෙන්ටිග්‍රේඩ් අංශක 175ට හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. බේකින් පේපර් දාපු තැටියකට කේක් මික්සර් එක දාලා හැම පැත්තටම ස්ප්‍රෙඩ් කරන්න. ඔයාලා කේක් බේක් කරනකොට මැදින් ටිකක් පිම්බිලා වගේ එනවා නම් මැදට මික්සර් එක ටිකක් අඩුවෙන් උයි සයිඩ්ස් වලට ටිකක් වැඩියෙන් උයි හිටින්න ස්ප්‍රෙඩ් කරන්න. දැන් මේක අපි සෙන්ටිග්‍රේඩ් අංශක 175ට රත් වෙච්ච oven එකක විනාඩි 25ත් 35ත් අතර බේක් කරන්න ඕනේ. විනාඩි 25කට විතර පස්සේ බලන්න ඕගොල්ලන්ට නිකන් කේක් එක උඩින් ඔක්කොම බේක් වෙලා ඇවිල්ලා වගේ තිබුණොත් ටූත් පික් එකක් ඇනලා බලන්න මේ ටූත් පික් එකේ මුකුත් ඇලෙන්නේ නැතුව එනවා නම් කේක් එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් ටිකක් වෙලා තියන්න. සමහර අයගේ oven වල උඩ ටිකක් වැඩිපුර හීට් එක එන හින්දා උඩින් කේක් එක කර වෙනවා. එහෙම ඕගොල්ලන්ගේ oven එකේ තියෙනවා නම් උඩ ලස්සනට කේක් එකේ කලර් එක ආවට පස්සේ ඇලුමිනියම් ෂීට් එකක් උඩින් තියලා හිටන් බේක් කරන්න. මේ විදියට ටූත් පික් එකකින් ඇනලා බලපුවම ටූත් පික් එකේ මුකුත් ඇලෙන්නේ නැතුව ක්ලියර්ව ආවා නම් කේක් එක හොඳට බේක් වෙලා. හැම වෙලාවෙම කේක් එකේ මැදට ඇනලා බලන්න. මොකද සයිඩ්ස් ඉක්මනින් බේක් වෙනවා මැදට වඩා. මම අද දාපු sugar sprinkles වල කලර්ස් එච්චරට පේන්නේ නැහැ. සාමාන්‍යයෙන් මං අනිත් දවස්වල ගන්න බ්‍රෑන්ඩ් එක නෙමේ මේ සැරේ ගත්තේ.
එච්චරටම තේරෙන්නේ මේ තනින් තන රාවට රෝස පාටට තියෙන්නේ ඒක විතරයි කලර් එකක් හැටියට පේන්නේ. කේක් එක කර වෙන්නේ නැතුව හොඳ ලස්සනට උඩත් ඇවිත් තියෙනවා. ඒ වගේම සොෆ්ට් එකටත් තියෙනවා. sugar sprinkles වගේ මේ chocolate flakes දාලත් අපිට හදාගන්න පුළුවන්. මං අද මේකයි ගත්තේ. අපි කේක් ඩෙකරේට් කරන්න ගෙනාපුවාම ඉතුරු තිබුණොත් ඒවා මේ විදියට බටර් කේක් වලට යූස් කරන්න පුළුවන්. මේ විදියට chocolate flakes දාපුවම තනින් තන brown color එකට තියෙනවා. sugar sprinkle දැම්මමත් නිල් පාට, රෝස පාට, රතු පාට කියලා තනින් තන හොඳට එනවා. අද මං ගත්ත බ්‍රෑන්ඩ් එක හරි නැහැ. ඒකයි මට ඕගලන්ට හරියට ඒක පෙන්න ගන්න බැරුව ගියේ. කේක් ඩෙකරේට් කරන්න ගෙනල්ලා ඉතුරු වෙන ඒවා ටික අපිට මේ විදියට යූස් කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලත් මේ රෙසිපි එකට බටර් කේක් ගෙදර හදලා බලන්න. හදලා හොඳට තිබුණා නම් ලයික් එකක් දාලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවතත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන්නම්.